Joe Hasarel. ඒ කියන්නේ ධනවත් ව්‍යාපාරික ජයලාල් ජයවික්‍රම ගමගේගේ පොඩි පුතා. මේ තමයි ඔහු කැමතිම ජීවිතේ. මෙයා තාම ආදරවන්තයෙකුත් නෙවෙයි. මෙයාව කෙල්ලෝ ගණන් ගන්නෙත් නෑ. නෑ නෑ, ඒක බොරුවක්. මෙයාව කෙල්ලෝ ඕනවටත් වඩා ගණන් ගන්නවා. කෙල්ලෝ ඉන්නේ ආදේව්ට පිස්සු හැදිලා. මෙයා හරිම ආඩම්බරකාරයි. මේ තමයි ආදේව් හසරැල්. ඒ කියන්නේ ධනවත් ව්‍යාපාරික ජයලාල් ජයවික්‍රම ගමගේගේ පොඩි පුතා. මේ තමයි ඔහු කැමතිම ජීවිතේ. මෙයා තාම ආදරවන්තයෙකුත් නෙවෙයි. මෙයාව කෙල්ලෝ ගණන් ගන්නෙත් නෑ. නෑ නෑ, ඒක බොරුවක්. මෙයාව කෙල්ලෝ ඕනවටත් වඩා ගණන් ගන්නවා. කෙල්ලෝ ඉන්නේ ආදේව්ට පිස්සු හැදිලා. මෙයා හරිම ආඩම්බර.